ඉතින් ඔයා ගේමින් වලට තියෙන හොඳම හෙඩ්සෙට් එකක් හොයනවා නම් මේ අපි අරන් ඇවිල්ලා තියෙන්නේ Steel Series line-up එකේ Arctis Nova 7 wireless headset එක. මේ හෙඩ්සෙට් එකේ අපි ෆීචර්ස් එක බැලුවොත් එහෙම මේක මෙන්න මේ වයර්ලස් ඩොංගල් එකෙන් විතරක් නෙමෙයි, මෙන්න 3.5 mm ඔඩියෝ කේබල් එකෙන් එහෙමත් නැත්නම් Bluetooth 5.0 වලින් කනෙක්ට් කරගන්න පුළුවන්. And මේ හෙඩ්සෙට් එකේ බැටරි ලයිෆ් එක අපිට up to 54 hours වැඩ ගන්න පුළුවන්. And full dead වුණත් ඔයගොල්ලන්ට මේක 15 minutes charge කරලා up to 6 hours use එක extend කරගන්න පුළුවන්. And ඒ විතරක් නෙමෙයි, මේකේ spatial audio support, retractable මේ වගේ AI noise cancellation තියෙන mic එකක් එක්ක durable steel headband එකක් එනවා. And එච්චර ඔක්කොම මේක ඉන්ක්ලූඩ් වුණාට මේකේ weight එක වෙන්නේ 325 grams විතරයි. ඉතින් මේ headset එක ඔයගොල්ලෝ පර්චේස් කරොත් ඔයගොල්ලන්ට මේක PC එකට විතරක් නෙමෙයි, PS5 එකට, PS4 එකට, Switch එකට, නැත්තම් Quest එකට වගේම තව ඔයගොල්ලෝගේ Android phone එකේ නම් iPhone එකට වුණත් මේ headset එක යූස් කරන්න පුළුවන්. And මේකේ කස්ටමයිසේෂන්ස් ඔක්කොම ඔයගොල්ලෝ Steel Series ලගේ software එක දාලා කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේ පෙන්නපු මෙන්න මේ Steel Series headset එක වගේම අපේ තියෙන අනිත් Steel Series headsets බලන්න ඕන නම් අනිවාර්යෙන් අපේ Nanotech website visit කරන්න. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ආයෙ සෙට් වෙමු.